shepherd oh shepherd ooh shepherd then shepherd shepherd oi shepherd උට වීඩියෝ එක පටන් ගන්න. Hi guys, welcome to my channel. Today we are going to see how to do this. Hi guys, ඉන්නල පිළිගන්නවා Tricks of Chiffon YouTube channel එකට. අද අපි බලන්න යන්නේ Google form එකක් නැත්නම් online ප්‍රශ්න පත්‍රයක් හදාගන්නේ කොහොමද කියලා guys. ඔයාලට ඉතින් දැනටමත් කොහොමද හම්බෙලා ඇති online ප්‍රශ්න පත්‍රය බෑ කියන්න බෑ. එහෙනම් guys අපි Google open කරගමු. Google open කරලා අපි මෙතන ගහමු guys Google Forms කියලා guys. Google Form ඔයාලා අනිවාර්යෙන් පාවිච්චි කරලා තියෙනවා guys. Google Form එකෙන් තමයි ඔයාලට ප්‍රශ්න නම් මම ටීචර්ස්ලා දාන්නේ. සර්ච් කරාම ඔයාලට මෙහෙම ඉන්ටර්ෆේස් එකක් එනවා guys. උඩින්ම තියෙන ඔය link එක අපි ක්ලික් කරගමු. ඊට පස්සේ ඔයාලට මේ වගේ බේස් එකක් හම්බ වෙනවා guys. ඔන්න ඔය බේස් එකෙන් අපි sign in වෙමු. sign in වෙමු guys. බයෙන් දෙපා මේක Google trusted. ඔයාලා Google mail එකේ Google ආයතනෙන් දෙන මේක ඔයාලට මෙහෙම with templates බලා ගන්න පුළුවන්. අපි අද templates බලන්නේ නැහැ. අද බලමු අපි blank file එකක් හදාගන්න. blank එකක් හදාගමු. template පාවිච්චි කරන්න ගියොත් නඩුවක්. එහෙනම් අපි blank හදාගමු. blank හදාගත්තම අපිට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් guys. මේ interface එකේ ඔයාලට guys මෙතන කියන්නේ සම්පූර්ණ ෆෝම් එකම හදන්න දෙන්නේ මෙන්න මේ චූටි ෆීචර්ස් වලින්. කියන්නේ ලේසි කියන එකනේ guys. එහෙනම් අපි මේ ලේසි වැඩේ හැමිට කරගෙන යමු. ඔයාලගේ මේ ඉන්ටර්ෆේස් එකේ අපි මුලින්ම ටයිටල් එක ගමු. මම මේකේ ටයිටල් එක ගහන්නම් guys Tricks of Chiffon ඒ වගේ එකක් ගහන්න channel name එක දාන්න. අවුලක් නැහැ channel name එක දාමුනේ. Tricks of Chiffon කියලා දාලා description එකක් කරනවා guys. මම subscribe කියලා වගේ එකක් ගහන්නම්. අවුලක් නැහැ නේ. ඔව් subscribe කරන්න කියලා හිඟා කරනවා වගේලා ඉන්න. description එක දැන් description එක දැම්මම ඊට පස්සේ guys ප්‍රශ්න හදාගමු. ප්‍රශ්නේ උඩ click කරාට පස්සේ අපිට මේ මුල්ලේ option එක පේනවා. ප්‍රශ්නේ මොන category එකද කියලා. මෙතන තියෙනවා paragraph, short answer, select, multi selective වගේ වෙන ගොඩක් තියෙනවා guys. upload file ඔය වගේ වෙන ගොඩක් තියෙනවා guys. ඔන්න ඔය වෙන ගොඩෙන් ඔයාලට අවශ්‍ය එක විදිහකට එක ඕන එකක් දාගන්න පුළුවන් guys. ඒක ඔයාලා වෙලාව නොදාගන්න ඔයාලට ඒක දැක්ක ගමන් ඔයාලට ඒක understand වෙනවා. ඒක අවුලක් නැහැ. අපි ඊළඟට ප්‍රශ්නේ ගහගමු. මම ප්‍රශ්න විදිහට ගහගන්නම් guys. is you my subscriber වගේ එකක් දාන්නම්. මම මේක ඔයාලට මේකේ link එක description එකේ දාන්නම්. ඔයාලා මේකට අවුලක් නැහැ ගිහලා නිකන් පේපර් එකක් කරනවා වගේ වැඩි ප්‍රශ්නයක් නැහැ. මම එක ප්‍රශ්නයක් add කරන් දෙන්නේ. ඔය එක ප්‍රශ්නේ දාන්නම්. ඔයා පොඩ්ඩක් ගිහලා අපි හදපු docs එක form එක කොහමද බලන්න. ඊට පස්සේ answer දාන්න පුළුවන් guys. මම මෙතන answer වලට දානවා yes කියලා. ඊට පස්සේ යාලා no කියලා සජෙක්ට් කරලා දෙයි. ඉතින් no දෙමු. අපිට ඕන නම් guys මෙතනට අද කියලා ගත්තේ අද දාගන්න පුළුවන්. එතකොට extra answers අපිට දැන්ට extra answers මොකුත් ඕනේ නැහැ. ඉඳ මම close කරගන්නම්. close කරලා අපිට ඕන දාන්න. ඊට පස්සේ මෙතන options තියෙනවා guys. ඔය options ඔතනින් ඔය plus එක ගමන් some additional question තව ප්‍රශ්නයක් add වෙනවා guys. ඔය වගේ add වෙනවා. මම ඒක දැන් delete කරගන්නවා. ඊළඟට මේ record කියන්නේ guys ඕකේ ප්‍රශ්න ටිකට උත්තර ලියන්න නැතුව මේ submit කරන්න බෑ වගේ එකක් guys. ඒ හින්දා ඒක මම දී ගන්නම්. ඒක දීගත්තා මේ මෙතන guys තියෙනවා හැක් වගේ logo එකක්. අපි ඒ logo එක click කරාම අපිට අපේ form එකේ තත්ත්වය බලා ගන්න පුළුවන් guys. ඊට පස්සේ මේක තමයි දැන් අපි මෙච්චරලා හදපු form එක. මෙච්චරලා විනාඩි 2-3ක් ඇති. ඔය form එක තමයි මෙච්චරලා හදුවේ. ඊට පස්සේ අපි ඒකට ගිහිල්ලා submit එකක් දීලා තව එකක් දීලා yes කියලා submit එකක් දුන්නොත් ඊට පස්සේ අපිට මේ edit form එකේ මෙතන response කියලා තියෙනවා guys. ඒක තමයි උත්තර ලියපු සංඛ්‍යාව. දැන් මම form දෙකක් කියපුවා. ඊට පස්සේ ඒකට ගියාම guys 50-50. ඒ කියන්නේ මම yes දුන්නා no දුන්නා. අපි උත්තරේ දන්නේ guys. අපි උත්තරේ හිතේ තියාගෙන ඔය form එක හදන්නේ. අපි කියන්නේ අපි වෙන කොල්ලෙක් ලියාගන්න form එක හදන්නේ. ඒ වගේ නේනම් guys ඔය වගේ අපි කී දෙනෙක් ලියලාද නම් වශයෙන් ගන්න පුළුවන් guys.
කී දෙනෙක් ලියලාද කී දෙනෙක් මේ ලියලා මම නේම් කියලා එක දුන්නේ නැහැ නේ guys. ඒ හින්දා නේම් පෙන්නන්නේ නැහැ. නම් වශයෙන් ගන්න පුළුවන් guys. අපි මේ බැක් එකක් ගහුවත් guys අපිට මේ edit form ටික පෙන්නනවා guys. ওই ටික save වෙන්නේ guys ඔයාලගේ Google email එකේ drive එකට. අපි එහෙනම් දැන් මේකට යන්. දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති මොකද්ද මේ logo එක ෆයිල් එක. ඉතින් අපි ඒකට ක්ලික් කරලා image එක export කරලා upload කරලා බලමු. මම දැන් මගේ channel logo එක දැම්මේ guys yes කියන එකට. අපි ඒකම අනිත් එකටත් දාගමු. වෙනස් එක තමයි දාන්න ඕනේ. හැබැයි අවුලක් නැහැ දැනට. අපි මේ ටෙස්ටිං එකක් වගේ නේ ගන්න. ඒ logo එකත් upload කරලා අපි review එකක් කරමු. review කරාට පස්සේ ඔයාලට මෙහෙම interface එකක් දකින්න පුළුවන්. ඔයාලගේ form එකේ ඕන තරම් customize කරගන්න options තියෙනවා guys. ඕක එකක්. අපි ඒකෙනුත් submit කරගමුකෝ. submit කරගෙන අපි response බලමු. කිසිම වෙනසක් නැහැ guys. අපේ කලින් එකම ඒක edit කරන්න පුළුවන්. edit කරාට ගානක් නැහැ. එහෙනම් guys අදට අපි video එක නවත්තමු. like කරන්න, comment කරන්න, අමතරව subscribe කරන්න. කවුද මතක් වුනේ? අය